සුබ දවසක් මගේ යාළුවනේ. ඉතින් අදත් ඔයාලා සාදරයෙන් පිළිගන්න YouTube කොත්තුව අපේ YouTube channel එකට. ඔයාලා තාමත් channel එක subscribe කරලා නැත්නම් දැම්ම පල්ලා තියෙන subscribe button එක press කරලා ඊට එහා පැත්තේ bell icon එක click කරලා දැම්ම අපිත් එක්ක එකතු වෙන්න. එතකොට ඔයාලට මේ වගේ සුපිරිම වීඩියෝස් ඔයාලකට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඔන්න අදත් මම ඔයාලට ගෙනාවා අලුතෙන් ආපු සුපිරිම mining site එකක්. ඔයාලට මේකේ මයින් කරන්න පුළුවන් බිට්කොයින් ඒ වගේම අපි ගිහිල්ලා බලමු තව මොනවද මයින් කරන්න පුළුවන් කියලා. මම account එක හදාගෙන නැහැ කලින් මේකේ. ඒ නිසා දැන් තමයි account එක හදාගන්නේ. හදාගෙන තමයි ඉදිරියට ඔයාලට මොනවද කරන්න පුළුවන් කියලා දෙන්නත් ඕනේ. ඉතින් අපි account එක හදාගමු. මෙන්න මෙතන registration තියෙනවා. register උඩ click කරන්න. register උඩ click කරාට පස්සේ මෙන්න මේ විදිහට registration form එකක් එනවා. මේකේ ඔයාලට login register කියලා මෙතන login කියන තැනට ඔයාලා දෙන්න user name එකක්. මෙතනට email address දෙන්න වැඩි ගන්න. ඒ වගේම මෙතන password එකක් දෙන්න. password දෙනකොට capital simple කලවම් වෙච්ච ඉලක්කමක් තියෙන පොඩි symbol එකක් තියෙන password එක දෙන්න. ඊට පස්සේ මේ id password එක මෙතන password again කියන දැන් දීලා I am not a robot කියලා මේ captcha එක fill කරලා register දෙන්න. එතකොට ඔයාලට සාර්ථකව account එක හදා ගන්න පුළුවන්. අපි දැන් මම දැන් account එක හදා ගන්නම්. ඔයාලත් මම කියලා දෙන්න විදිහට account එක හදාගන්න. ඒතර කිසි ගැටලුවක් වෙන්නේ නැහැ. හරියට යාළුවා account එක හදාගත්ත පස්සේ එතන register page එක ඇතිම මුකුත් page වලට යන එතනම ඇති වටනවා. account has been complete. sign in to continue කියලා අන්න ඒකට click කරන click කරලා පස්සේ කෙලින්ම එන්නේ login page එකට. මෙතන login කියන තැනට ඔයාලා දීපු user name එකයි මෙතන දීපු password එක දාලා I am not a robot කියලා click කරලා captcha එක කරලා login දෙන්න. එච්චරයි කරන් තියෙන්නේ. අපි දැන් site එකට log වෙමු. ආයෙත් යාළුවා ඔන්න මම site එකට log වුණා. your dashboard මේ තින්නේ dashboard එක. available to mining currency කියලා. මෙතන ඔයාලට mining currencies තියෙනවා. bitcoin cash ethereum dash litecoin dogecoin dashcoin ඒ විදිහට coins වර්ග ගොඩක් තියෙනවා. ඔයාලට පුළුවන් ඔයාලගේ කැමති coin එකක් mine කරගන්න. මේ තියෙන්නේ සමාන මේ තියෙන්නේ අපිට mine කරගන්න තියෙන coins වර්ග ටික. ඔයාලා මේ දාලා පස්සේ මෙතන ඔයාලගේ dashboard එක mining කියන එක ආවට පස්සේ mining කියන එකේ මේ විදිහට අපේ balance එක මේ coins වර්ග ටික ඔක්කොම මෙතන පෙන්නනවා. ඊට අමතරව මෙතන අපේ කොනේම hash power මේ දින මෙන්න මේ cryptos currency ටික තමයි අපිට mine කරන්න තියෙන coins වර්ග තියෙන මෙතන පල්ලා අපේ hash rate එක දෙනවා. ඔයාලට මේක බිඳුව ටිකකම නැත්නම් මේක මෙහෙම වැඩි කරගන්න පුළුවන්. වැඩි කරගෙන එහෙම ගැටලුවක් නැහැ. වැඩි කරලා මෙන්න මේ 165 ගාන තමයි වැඩි වෙන්නේ. මම දැන් මෙතන බිඳුවේ තියන්නේ. ඔයාලට තියෙන්නේ මෙන්න මේ දැන් මම ETH cash කියන එක තමයි මම දාලා තිබ්බේ. දැන් ඔයාලට තියෙන මේ coin වර්ග වලින් ඔයාලට අවශ්‍ය කරන coin එක මේ විදිහට මෙහෙම වැඩි කරගන්න. හරිද? මේ විදිහට ඔයාලට අවශ්‍ය ගාන මෙහෙම වැඩි කරගන්න. වැඩි කරගන්න මෙහෙම save කරන්න. save කරලා 100 මෙහෙම save කරලා පස්සේ ඔයාලට පේන්නේ දැක්ක නෙමෙයි. ඒ coins වර්ගේ mining වෙනවා මේ. දැන් මම දැක්කේ ඔයාලට පේන මම refresh කරන්න පොඩ්ඩක්. refresh කරාම ඔයාලට පේන්නේ දැක්කද මේ coins වර්ගේ mining වෙනවා. superior mine වෙනවා ඔයාලට පේනවා ඇති. ඒ විදිහට තමයි දැන් මම ඕන මේක මෙහෙම ආයි 0 කරන්නම්. 0 කරලා පස්සේ ටිකක් කරලා ගියාම auto save වෙනවා. save කියලා auto save වෙනවා. මේකේ මම දැන් ඕන litecoin එක වැඩි කරන්න මෙහෙම. litecoin එක මම වැඩි කරා 100ක් කරා. අද කරන්නේ litecoin එක mining වෙනවා දැක්කනේ. ඔයාලට මේ විදිහට ඕන coin ගණක් mining කරා මම දැන් ඒක මම තව එකක් අපි නිකන් බලමු වැඩි කරලා මේ විදිහට. dogecoin එක මම වැඩි කරා විතරයි පොඩ්ඩක් වැඩිලා දැක්කේ. ඒක වැඩි කරපු ගමන් ආයි බින්දුවට බහිනවා. ඒවට එකතු වෙනවා ගන්න දැක්කේ. dogecoin නෙමෙයි. ඩොලරුත් එහෙම. මේ විදිහට අපිට පුළුවන් සුපිරියට මයින් කරන්න. දැන් මේ වලට පේනවා ඇති litecoin mining වෙනවා. litecoin mine වෙනවා. ඔන්න දැන් ඔයාලට පේනවා ඇති. දැක්කද දැන් litecoin නේ. මම දැන් litecoin එක අඩු කරන්න. litecoin එක ආය අඩු කරලා මම ඔන්න dogecoin වැඩි කරා. dogecoin වල මම 100ක දැන් ඔයාලට dogecoin mine වෙනවා. ඔයාලට හැබැයි dogecoin නම් ගොඩක් ඉක්මනට mine කරනවා. දැන් ඔයාලට පේනවා dogecoin superior mine වෙනවා. ඉතින් ඊට පස්සේ අපි බලමු USD දාලා USD දැම්මා. USD දැම්මා USD ට ඔයාලට පේනවා මෙන්න mining වෙනවා. කිසි ගැටලුවක් නැහැ.
හැබැයි Bitcoin නම් පොඩ්ඩක් හිමින් තමයි මයින්නේ. මොකද Bitcoin කියන්නේ ගොඩාක් ලොකු වගේක්. දැන් Bitcoin එක මේ දවස්වල මට මතකයි හැටියට ඩොලර් 10 Bitcoin එකක් ඩොලර් 10000ක වගේ ගොඩාක් ලොකු වගේකට යන්නේ. ඉතින් Bitcoin නම් ටිකක් ස්ලෝ තමයි මයින් වෙන්නේ. කොහොමද Bitcoin මයින් වෙනව ගැටලුවක් නැහැ. මේ Dash coin නැතවට පේන දෙක මයින් වෙන පටන් ගත්තා. මේ ඒ coins වල වර්තමාන වටිනාකමත් මෙතන වැටලා තිනවා. මේ දැන් මේ මම මේ site එකේ මේ වැඩ කරන වෙලාවේ Bitcoin එක වටිනාකම 9948ක්. ඒ කියන්නේ 10000කට සම ආසන්නයි. ඉතින් on Dash coin අපි බලමු Bitcoin Cash කොහොමද තත්ත්වය කියලා. Bitcoin Cash එකක් 4000 සමාන 446ක් වෙනවා. මම පොඩි රිෆ්‍රෙෂ් පාරක් දාන්න. ඊට පස්සේ මම දැන් Bitcoin වැඩි කරා. Bitcoin Cash එක නම් පොඩ්ඩක් මට වැඩි කරන්න බැරි තත්ත්වයක් තියෙනවා. මොකද දැන් මම ඒක පොඩ්ඩක් පස්සේ බලමු. අය බලමු Bitcoin එක එයිද කියලා. සතෝසි එකක් කොයි වෙලාවෙ පිරේද කියලා. පිරියම් Bitcoin නම් යාළුවනේ ටිකක් ස්ලෝ පිරෙන්නේ. ඒක Bitcoin කරනවා නම් ඔයාලට ටිකක් කල් යයි. ඒකත් කියන්නේ මොකද අපි මේ ෆ්‍රී ප්ලෑන් එකේ තමයි වැඩ කරන්නේ. ඔයාලට මේක අප්ඩේට් කරගන්න පුළුවන් ඕන නම් අප්ඩේට් කරගන්න පුළුවන්. ඔයාලා ගාව සල්ලි තියෙනවා. මම Bitcoin එක අඩු කරනවා. අඩු කළා මම Dogecoin එක වැඩි කරන්න මොකද පට ගාලා පිරෙන නිසා. ඉතින් ඔන්න විදිහ තමයි ඔයාලට මයිනින් කරගන්න තියෙන්නේ. හරි දැන් ඔන්න පේන්නේ නැති ඔයාලට Dogecoin එක පට ගාලා මයින් Dogecoin වගේ වෙනවා පට ගාලා මයින් මොකද Dogecoin කියන්නේ ටිකක් පොඩි අගයක් ගන්න. Dogecoin එකක් මේ වෙලාවේ ඩොලර් 0.002 සත දෙකක් වගේ වෙන්නේ Dogecoin එක වටිනාකම. ඉතින් ඒ නිසා තමයි ඒක පට ගාලා මේ මයින් වෙන්නේ. ඒ අරින්න අනිත් ඒවා නම් ටික සාමාන්‍ය මේ Dash coin Litecoin නම් ඔයාලට පුළුවන් මයින් කරගන්න. මේ Bitcoin වගේ දේවල් තමයි ටිකක් ස්ලෝ මයින් වෙන්නේ. කොහොමත් ඒවා කරගන්න තරමට හොඳයි. ඔයාලට සල්ලි දෙනවා ඔයාලට පුළුවන් account එක update කරගන්න. මෙන්න මේ partners කියන එකට එන partner කියන එකෙන් තමයි ඔයාලගේ ඔයාලගේ account එක update කරන්නේ. මේ තියෙන්නේ ඔයාලා මේ සමාන partner එකේ තියෙන ඔයාලගේ referral system එක ගැන ඔයාලට මේ වගේ referral link එකක් හමුනවන්නේ. referral link එක අලුන්ට දීලා පුළුවන් referral income එකක් ගන්න වෙනම මෙන්න mining කියන එකේ මෙන්න ඊතලයේ ක්ලික් කරාම ඔයාලට සමාන ඔයාලට තියෙන මෙතන deposit කියලා එකෙන් සල්ලි deposit කරවේ ඒ වගේම buy GH එකේ buy hash rate කියන එකෙන් ඔයාලට පුළුවන් ඔයාලට plan එකකට මේ update කරගන්න plan එකකට යන්න පුළුවන්. ඒ plan එකට යන එකෙන් ඔයාලට මේ විදිහට hash rate එක 900ක් දක්වා වැඩි කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒකත් මතක ගන්න. ඊළඟට මෙතන withdrawal එකට ගියාට පස්සේ අපි බලමු. withdrawal එකට ගියාට පස්සේ මෙතන my withdrawal කියලා මෙතන බැලෙනවා ඔයාලගේ coin එක. මේ දැන් ඩොලර් තමයි වැටලා තියෙන්නේ. ඩොලර් නම් ඔයාලට perfect money pay advance කියලා PayPal උත් තියෙනවා. PayPal Bitcoin දැම්මොත් නම් මෙතන wallet address එක දෙන්න ඕනේ. Bitcoin wallet address ඉලා request දුන්න මාරි Bitcoin වල minimum limit එක 0.001.5 දැන් මගේ 7.5ක්වත් Bitcoin නැත. හරිද? ඉසෙට් කෑෂ් වල මිනිමම් විඩ්‍රෝල 0.04යි මගේ දැන් 11යි 0.000 වොලියම් එකකුයි අන්තිමට 11කුයි තියෙනවා. හරි යාළුවනේ. අන්න ඒ විදිහට මෙතන ඔයාලට අවශ්‍ය coin එක select කරලා ඔයාලට සමාන ඔයාලට පුළුවන් විඩ්‍රෝල එකට මෙතන ඩොලර් නම් දැනට තියෙන්නේ සමහර ඉදිරියට මේගොල්ලෝ මොකක් අප්ඩේට් එකක් කරලා දේවි හැමෝට ඔයාලට ලෙසි මොකද ඩොලර් නම් ඔයාලට ගන්න පුළුවන් යන්නේ perfect money කියන විදිහට perfect money එක නම් ගන්න මම මුකුත් ඇත්තටම දන්නේ නැහැ. නිකන් බොරුට කියන්න ඕනේ නැහැ. ඒ කියන්නේ මම මුකුත් දන්නේ නැහැ. මෙතන PayPal කියන fund එක PayPal account එක මෙතන තිබ්බට PayPal Pay දෙක නම් ඔයාලට ගොඩක් කට ඇති කියලා හිතනවා. PayPal අනිවාර්යෙන් හැමෝටම e-money කරනවා තියෙනවනේ. PayPal fund එක තාම active වෙලා නැහැ. ඒ කියන්නේ එයාලා ඒක අපිට දීලා නැහැ. සමහර ඉස්සරහට එහෙම PayPal එකක් හදයි කියලා හිතනවා. හැදුවොත් නම් ලොකු දෙයක් එහෙමත් ඔයාලට ඩොලරුත් ගැටලුවක් නැතුව ඔයාලගේ PayPal එකට ගන්න පුළුවන්. ඒක ගැන අපි කොහොමද බලමු ඉස්සරහට. ඉතින්
එතකන් කිසි ගැටලුවක් නැතුව වැඩ කරන් යන්න පුළුවන් සුපිරි සයිට් එකක්. ඒ නිසා බය නැතුව දැම්ම පටන් ගන්න. වීඩියෝ එක දැන් දකින්න ඕන අනිවාර්යෙන් පටන් ගන්න. ඉතින් යාළුවනේ වීඩියෝ කරන අනිවාර්යෙන් තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේ පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ link එකේ තියෙනවා සයිට් එකට එන. ඒ සයිට් එකේ link එක ක්ලික් කරන්න. එතකොට ඔයාලට ගැටලුවක් නැතුව සයිට් එක ඇවිල්ලා මම මේක යදුණු විදියට වැඩ කරගෙන යන්න පුළුවන්. earn කරන්න පුළුවන් සුපිරියටම. වීඩියෝ එක හොඳනම් තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න කියලා කලින් මං කිව්වා. ඒ වගේම තමයි අනිවාර්යෙන් channel එක subscribe කරපු නැති කෙනෙක් නම් subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. එතකොට ඔයාලට මේ වගේ සුපිරිම e-money videos ඔයාලකට ගෙන්න ගන්න පුළුවන් හැකියාව තියෙනවා මගල්නේ. එහෙනම් ඉතින් අදට මම ඔයාලගෙන් සමුගන්නවා. ඔයාලට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා